මගේ අයියා. කවුද? මගේ අයියා. ආ, ඔයාගේ අයියා. ඔව්. ආ. එයාගේ අයියා. ඔව්. ආ, ඒ නිසා තමයි පාරේ ඔහොම යන්නේ. නෑ නෑ නෑ, මං පාරේ කිසිම වරදක් කරේ නෑ. මේ මෙයාට ලයිසන් එකකුත් තියෙනවා, තව ටෙම්පර් එකකුත් අතේ තියෙනවා. ටෙම්පර් කොලයකුත් තියෙනවා, ලයිසන් එකකුත් අතේ තියෙනවා. බොරු කියන්න එපා. මේ දෙකක් මගේ ලයිසන් එක අතේ තියෙන්නේ නැති වෙලාවෙදි මාව ඇල්ලුවා. මොකද්ද? මේ තව එකක් තියෙන්නේ කොහොමද? නෑ, ටෙම්පර් නෙමෙයි මේක. පොලිසියෙන් ලියලා ඒක තමයි. මම ලයිසන් එක පෙන්නුවේ නෑ. පොලිසියෙන් මම ලයිසන් එක පෙන්නලා ප්‍රශ්න විසඳගත්තා. ඉතින් මේ කොළ දෙකක් තියෙන්නේ මිස් ගාව. ඉතින් ඒ මිනිස්සු ගත්තේ නැති එක මොනවා කරන්නද මම? ආ, මම එහෙමද? ලයිසන් එක අතේ තිබිච්ච නැති වෙලාවේ පොලිසියෙන් මාව ඇල්ලුවා. ඉන්ෂුරන්ස් තිබුණෙත් නෑ. ඔව්. දැන් ඒවා හදාගෙන පොලිසියට පෙන්නුවා. ඒකට මේ කොලේ ගත්තේ නෑ එහෙ. එයා කිව්වා මට ෆෝන් එකෙන් ප්‍රශ්නයක් නෑ මිස් කියලා. ෆෝන් එකෙන් කිව්වේ. ආ, හොඳයි. ඔව්, ඔව්, ඔය අහන්න. ආ, හොඳයි. ඔය අහන්න. ඔව්. ඔය අහන්න. ආ, අහන්න. අහන්න. මට පොලිසියත් එක්ක ප්‍රශ්න තියෙනවා තමයි. මං කිසිම වරදක් කළා නෑ. කිසිම වරදක් නෑ. අර මේ මොනවාද කොට ලයින් වල තමයි මං මේ ඕවර්ටේක් ආ, ඉස්කෝලේ පහ පල්ලෙහා තියෙන මේ තනි ඉර කපාගෙන ආවේ නෑ. මොනවද මං කරපු වරද? තනි ඉර කපාගෙන ආවේ. තනි ඉර කැපුවේ නෑ. කොට කෙටි ඉර කැපුවේ. <laughs> කෙටි ඉර. ආ, ඔයාට ඇති නෑ නේ? හොඳයි මිස්. හරි, මං බලා ගන්නවා ඔයාත් හොඳයි, එක්ක. හොඳයි මිස්, හරි මේ මිස්. නිකන් මේ හොඳයි ඔය මැඩම්. ලියන්න. හොඳයි මොකද්ද මැඩම්. මං කරපු වැරද්ද කියලා? ආ මැඩම් හරි. හොඳයි දැන් මැඩම්. ලියන්නකෝ. මං කිසිම වැරද්දක් කළේ නෑ. කිව්වොත් එහෙම හැබැයි ඉරක් කැපුවේ නෑ. කෙටි ඉර විතරයි කැපුවේ. කවුද බොර? ඕගොල්ලන්ට වීඩියෝ නැත්තම් ඔව්, ඔව්. මං තනි ඉර කැපුවා කියලා ඕගොල්ලන් ඔක්කොමලටම ඔව්. ප්‍රශ්නයක් වෙනවා. ආ. නිකන් මේ බයිලා ගහන්න එන්න එපා. මගේ ලයිසන් මේ මැඩම් මේ කලබල වෙන්න එපා. මේ කලබල වෙන්න එපා. නංගි. කාගේද? හරිද? කාගේද? මොනවාද මං කරේ වැරද්ද? නෑ නෑ දෙන්නේ නෑ. මොනවාද මං කරපු වැරද්ද? මිස් දැන් අර නිකන් ඉස්කෝලේ තියෙන ඔව්. කිසිම තනි ඉරක් කැපුවේ නෑ. දැන් ඔයා කිව්වා මට පෙන්නන්න කියලා. මොකද්ද මගේ ඩොකියුමන්ට් අඩු? මිස් තුමා දෙන්න ලයිසන් එක පොඩ්ඩක්. නෑ නෑ නෑ. මොනවද මගේ ඩොකියුමන්ට් අඩු? ඇයි ලයිසන් එක දෙන්න? මේ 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 මොනවද මගේ ඩොකියුමන්ට් අඩු? මේ ඔයා මාත් එක්ක විහිළු කරන්න එපා. මිස් මේ කලබල වෙන්න එපා. කරන්න නැතුව මට ඩ්‍රයිවිං ලයිසන් එක ගන්න බෑ. කලබල වෙන්න එපා. හරිද? ඔව් මං කිසිම වරදක් කළා නෑ. මිස් කිය අතේ දැන් මේ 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 මට ඔක්කොම ඩොකියුමන්ට් තියෙනවා වාහනේ. ඔයා නිකන් ලැජ්ජ වෙන්න වෙන්න එපා. මේ මේ මගේ ලයිසන් එක ගන්න එපා. මිස් දැන් කරපු වැරද්ද පැහැදිලි කරන්න දෙන්නේ නැති ඉන්න ඉන්න කරපු පැහැදිලි මං කිසිම වැරද්දක් කළා නෑ. කිසිම වැරද්දක් කළා නෑ. මේ හරිද? මේ මේ යුනිෆෝම් ඇඳලා ඉන්නේ. හරිද? එන්නකො ඔයාවත් වීඩියෝ කරලා දානවා. මෙයා ඔය වීඩියෝ කරලා. නෑ නෑ ඔයා නිකන් නෑ අපි සිවිල් මිනිස්සු. මේ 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 අර ඔක්කොම එක කපාගෙන ආවේ. ඔයා ඔයා රාජකාරිය කරන්න. ඔයා රාජකාරිය කරන්න. ඔය පොලිසියද ඔබලා? අපි ගම්පහ. ඔයා නවත්තන්න නැතුව ආවට අපි නවත්තන්න නැතුව. ඔයා වීඩියෝ කරගන්න. ඉන්න. ඔයා අර ගහන්නේ කොහමද? අර වාහන මේවා කරා උඩුකම්ප ඔයා ඔයා අපිත් දැක්ක වංගුවේ. මෙයා නවත්තන්න නැතුව ආවා. නවත්තන්න නැතුව ආවේ. ඔයාලා කරන්න ඔයාලා ජොබ් එක කරන්න. මෙයා කවුද මේ ගහන්න? මේව රටන්නේ ඔයාගේ ඔයාගේ ලොකුකම් ඇති. ඔයා වාහනේ ගන්න දෙන්න එපා. ඔයගොල්ලෝ අකුර ගන්න. ඔයගොල්ලෝ හප්පන්න බෑ. කොහොම ඉන්න මිස්. කොහොම ඉන්න? මගේ ලයිසන් එක ඕගොල්ලන්ගේ අතේ. ඇයි? හරිද? නෑ මිස්. ඔයා අතුර ගන්න. ඔයා අතුර ගන්න. ඔයා අතුර ගන්න දෙන්න එපා. මේ මිස් එහෙම කරන්න කරන්න එපා. ගහන්න එපා.